DNA විසංගමනය. ඉංග්‍රීසියෙන් කිව්වොත් DNA extraction. මොන දේ කරන්නත් කලින් අපි සෛල තුල තියෙන DNA එළියට ගන්න ඕනේ. DNA extraction හෝ DNA විසංගමනය කියන්නේ සෛල තුලින් DNA එළියට ගැනීම. ශාක සෛලවල DNA තියෙන ස්ථාන 3ක් තියෙනවා. ඒ තමයි න්‍යෂ්ටිය, හරිත ලව හා මයිටොකොන්ඩ්‍රියා. සත්ත්ව ශෛල තුළ න්‍යෂ්ටිය හා මයිටොකොන්ඩ්‍රියා තුළ DNA පවතිනවා. ප්‍රාග්න්‍යෂ්ටික සෛල තුළ උදාහරණයක් ලෙස බැක්ටීරියාවල නියුක්ලියෝඩය කියන කලාපය තුළ හා ප්ලාස්මිඩ තුළ DNA තියෙනවා. මොන දේ කරන්නත් කලින් මේ DNA එළියට ගත යුතුයි. DNA කියන්නේ විශාල ඇනායනයක්. එහෙම නැත්නම් ඍණායනයක්. අපිට ලැබෙන සාම්පල් විවිධාකාරයි. උදාහරණයක් ලෙස ශාකවල නම් මෝරපු ශාක මුල්, කොළ, මල්, පොතු, මල් කැකුළු හෝ ලපටි ශාකවල කඳ, පත්‍ර වැනි දේ යොදා ගන්නවා. වල් අලින්ගේ නම් අලි බෙටි, සතුන්ගේ නම් මස්, රුධිරය, ශෛල තරල, අපරාධ ස්ථානවලින් ගත් සාම්පල වගේම පොසිල, කැනිම් ස්ථානවලින් ලබාගත් විවිධ සාම්පලත් ගත හැකියි. විද්‍යාගාරය තුල කෙරෙන DNA විසංගමනය ප්‍රධාන කොටස් 4කට හෝ 5කට බෙදිය හැකියි. මුලින්ම සමජාතීකරණය හෝ සෛල බිඳ දැමීම ගත හැකියි. DNAs වැනි DNA විනාශ කළ හැකි එන්සයිම වල කාර්ය නිෂේධනය කළ යුතුයි. නියුක්ලියෝප්‍රෝටීන සංකීර්ණය විඝටනය කර DNA ඒවාට බැඳී ඇති ප්‍රෝටීන වලින් නිදහස් කර ගැනීමට අපි SDS ෆීනෝල් වැනි කෙමිකල්ස් යොදා ගන්නවා. පසුව අපවිත්‍රකාරක ඉවත් කර DNA ආවක්ෂේපණය එහෙම නැත්නම් ප්‍රෙසිපිටේෂන් කරගන්නවා. ඉන්පසු ප්‍රෙසිපිටේට් කරගත්ත DNA හොඳින් පිරිසුදු කර වේලා නැවත ජලය හෝ වෙනත් ස්වාරක්ෂකයක මේ DNA දිය කර ගන්නවා. ශාක, සත්ව සහ ප්‍රාග්න්‍යෂ්ටික සෛලවල පවතින ව්‍යුහාත්මක හා කෘත්‍යාත්මක වෙනස්කම් නිසා එකම ප්‍රොටෝකෝල් මේ සඳහා භාවිතා කළ නොහැකි. ඒ නිසා විද්‍යාඥයන් අවශ්‍ය ලෙස ප්‍රොටෝකෝල්ස් ඔප්ටිමයිස් කරගෙන තියෙනවා. ඊට අමතරව කමර්ෂල් කම්පනීස් වලින් නිපදවපු කිට්ස් විශාල ප්‍රමාණයක් තියෙනවා. මේවා මිලෙන් වැඩි වුණත් භාවිතය ඉතාම ලේසියි. ඔබට පියවරෙන් පියවර ප්‍රොටෝකෝලයක් අවශ්‍ය නම් අපි මෙහිදී ඉදිරිපත් කරලා තියෙනවා. ඊට අමතරව කිට්වල නම්ද සඳහන් කරලා තියෙනවා. ඔයාලගේ ගුරු අත්පොතේ සඳහන් කරලා තියෙන්නේ මේ කමර්ෂල් කිට් එකක් පාවිච්චි කරලා DNA එළියට ගන්න විදිහ. නමුත් අද අපි පෙන්වන්නේ C-TAP ප්‍රොටෝකෝල් එකක් භාවිතයෙන් කුරුඳු වලින් DNA ලබා ගන්නා ආකාරය. අපි මුලින්ම බලමු අවශ්‍ය reagents මොනවද කියලා. 10% C-TAP, 30 HCl, 10% PVP, 5m sodium chloride, 0.5m EDTA, beta mercaptan ethanol. මේවා විස්තර සහිත ප්‍රොටෝකෝලයේ දක්වා ඇති ආකාරයට ඒ අනුපාතයට මිශ්‍ර කර C-TAP lysis buffer එක සාදා ගන්නවා. මීට අමතරව 70% ethanol, chloroform isoamyl alcohol 24ට 1, DNase RNase තොර වතුර, isopropyl alcohol මෙන්න මේ සියලු ද්‍රව්‍ය අපිට අවශ්‍ය වෙනවා. මුලින්ම අපි C-TAP බෆර් එක සෙන්ටිග්‍රේඩ් අංශක 65ට රත් වෙන්නට තියන්න ඕනේ. අපිට අවශ්‍ය උපකරණ ලෙස mortar and pestle, tube රඳවන, 2 ml pend of tubes, විවිධ පරිමාවල tips, විවිධ ප්‍රමාණ මැනගත හැකි micropipettes දැක්විය හැකියි. මුලින්ම අපි කුරුඳු පත්‍ර harvest කරගෙන ද්‍රව නයිට්‍රජන් එහෙම නැත්නම් liquid nitrogen එකතු කරගෙන මේ ආකාරයට අඹරා ගන්නවා. අපිට මේ සඳහා අවශ්‍ය වෙන්නේ මිලිග්‍රෑම් 200ක් වැනි කුඩා ප්‍රමාණයක්. මේ සාම්පල වලට සෙන්ටිග්‍රේඩ් අංශක 65ට රත් කළ C-TAP බෆර් එකෙන් මිලිලීටරයක් මෙලෙස එකතු කරලා හොඳින් මිශ්‍ර කරලා සෙන්ටිග්‍රේඩ් අංශක 55-60 අතර තියෙන උෂ්ණත්වයක මේවා හොඳට ෂෙක් වෙන්න අරිනවා සෛල බිඳෙන ලෙස. ඊළඟ ස්ටෙප් එකේදී අපි බිඳුන සෛල ඉවත් කර ගැනීමට මිනිත්තු 10ක් 13000 rpm වල සෙන්ට්‍රිෆියුජ් කර ගන්නවා. පස්සේ උඩ ලේයර් එක මෙන්න මේ විදිහට වෙනම ටියුබ් එකකට ට්‍රාන්ස්ෆර් කරනවා. මතක තියාගන්න යට තියෙන පටල නොගන්නට. අලුත් ටියුබ් එකට ට්‍රාන්ස්ෆර් කර පරිමාවට සමාන පරිමාවක් අපි
ක්ලෝරෝෆෝම් අයිසෝඇමයිල් ඇල්කොහොල් 24ට එකතු කරලා හොඳින් මිශ්‍ර කර විනාඩි 20ක් හොඳින් ෂේක් කර ගන්නවා. මෙහිදී සෛලවල තියෙන ප්‍රෝටීන සහ අනෙකුත් මෙටබොලයිට්ස් ඉවත් කළ ගත හැකියි. පසුව මෙම මිශ්‍රණය 13,000 rpm වල විනාඩි 15ක් සෙන්ට්‍රිෆියුජ් කර ගන්නවා. මේ අයුරින් උඩ තියෙන ඒක්වස් ලේ එක අලුත් ටියුබ් එකකට ට්‍රාන්ස්ෆර් කර ගන්න. මතක තියාගන්න ක්ලෝරෝෆෝම් සහිත මෙම ද්‍රාවණ අපි හැන්ඩල් කළ යුත්තේ ෆියුම් හුඩ් එකක් ඇතුලේ පමණයි. අපිට DNA අස්වැන්න වැඩ කර ගැනීමට අවශ්‍ය නම් මෙම ක්ලෝරෝෆෝම් අයිසෝඇමයිල් ස්ටෙප් එක රිපීට් කරන්න පුළුවන්. මෙලෙස අපි අලුත් ටියුබ් එකකට ට්‍රාන්ස්ෆර් කරගත්ත සුපර්නේටන්ට් එකට සමාන පරිමාවක් අයිස් කෝල්ඩ් අයිසෝප්‍රොපනෝල් මිශ්‍ර කරලා 13,000 rpm වල විනාඩි 15ක් සෙන්ට්‍රිෆියුජ් කරගන්නවා DNA ප්‍රෙසිපිටේට් කර ගැනීමට. මේ විදිහට පෙලට් වුණ DNA 70% එතනෝල් වලින් හොඳින් වොෂ් කරලා එතනෝල් වාෂ්ප වනතුරු එයා ඩ්‍රයි කළගත යුතුයි. ඉන්පසු මේ පෙලට් එකට වතුර හෝ වෙනත් බෆර් එකක් එකතු කර දිය කරගත හැකි. DNA හොඳ ක්වොලිටි එකට තියෙනවා නම් ඔබේ මේ පෙලට් එක ට්‍රාන්ස්පේරන්ට් විය යුතු අතර හොඳින් ජලය දිය වෙනවා. මීළඟට අපි කරන්නේ අපි එක්ස්ට්‍රැක්ට් කරපු DNA වල අවශ්‍ය ක්වොලිටි එක සහ ක්වොන්ටිටි එක තියනවාද කියලා බලන එක. මේ සඳහා විවිධ ක්‍රම භාවිතා කළ හැකි අතර මෙහි ලිස්ට් කරලා තියෙන සියලු ක්‍රම සඳහා අවශ්‍ය සියලුම උපකරණ කෘෂි ජෛව තාක්ෂණ මධ්‍යස්ථානයේ සතුව තියෙනවා. මේ ආකාරයට ඇගරෝස් ජෙල් එකක අපේ සාම්පල රන් කර ගැනීමෙන් ක්වොලිටි එක සහ ක්වොන්ටිටි එක ගැන අපිට දල අදහසක් ලබා ගන්න පුළුවන්. මේ තියෙන නැනෝ ඩ්‍රොප් කියන උපකරණයෙන් අපිට DNA හෝ RNA වල කන්සන්ට්‍රේෂන් එක නැනෝග්‍රෑම්ස් per මයික්‍රොලීටර් වලින් මැනගත හැකි අතර ක්වොලිටි එක පිළිබඳව දල අදහසක් ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ DNA සහ RNA මැනිය හැකි ස්පෙක්ට්‍රොෆොටෝමීටර් එකක්. ඔබ දැන් දකින්නේ කොන්ටස් කියන උපකරණය. මේ තියෙන්නේ කෘෂි ජෛව තාක්ෂණ මධ්‍යස්ථානයේ තියෙන බයෝ ඇනලයිසර් කියන උපකරණය. එමගින් අපිට DNA සහ RNA වල ක්වොලිටි එක සහ ක්වොන්ටිටි එක පිළිබඳව ඉතා හොඳ අවබෝධයක් ලබා ගන්නට පුළුවන්.